සුබ දවසක් කියලා ඔයාලා සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home අපේ YouTube channel එකට. ඉතින් ඔන්න මම අද ගෙනාවා ඔයාලට රසම රස chicken curry එකක්. ඉතින් ඇත්තටම ඔයාලා දන්නවනේ මේ දවස්වල ගෑස් හරිම හිඟයි. ඒ වගේම හැම ගෙදරම තරලිප් හදාගන්න බෑ. ඉතින් ඒකට විකල්පයක් විදිහට අද කාලේ විවිධ වර්ගයේ ලිප් වර්ග තියෙනවා. ඉතින් වෙළඳපොලේ ගන්න. ඉතින් ඒ අතර තමයි අඟුරු සමාන පොල්කටු අඟුරු වලින් උයන ලිප. ඉතින් මේ තියෙන්නේ අපි කඩෙන් ගත්ත ලිපක් නෙමෙයි. මේක අපේ ගෙදරම අපි හදාගත්ත ලිපක්. ඉතින් මේක හැදුවේ මගේ මහත්තයාගේ තාත්තා. ඉතින් ඒ විදිහට අපි හදාගත්ත පොල්කටු අඟුරු ලිපය හදන පළවෙනි ව්‍යංජනය තමයි මේක. ඉතින් අපි බලමු මෙන්න මේ රසම රස chicken curry එක කොහොමද අපි මේ ලිපේ ඉස්සෙල්ලාම හැදුවේ කියලා. ඔන්න ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ ලිප. ඉතින් මේක හදන්න අපිට ඇත්තටම අපි පාවිච්චි කරේ ඉවිතරන රයිස් කුකර් එකක්, ඒ වගේම මැටි ලිපක්, තව අරගෙන තියෙනවා පොඩි කම්පියුටර් ෆෑන් එකක්. ඉතින් මේ තුන තමයි මේක ප්‍රධාන ද්‍රව්‍ය විදිහට අපි යොදාගෙන තියෙන්නේ. ඉතින් අපි මේ ලිපේ මේ කරන්නේ ඔයාලා දැක්කනේ නැති අඟුරු පොල් කටු පත්තු කරලා අඟුරු හදාගන්න එක තමයි අපි කරේ. ඉතින් ඇත්තටම මේ ලිප හදන්න අපිට රුපියල් 1000ක්වත් ගියේ නැහැ. ඉතින් ඔයාලා දන්නවා ඇති කඩේ මේ ලිපක් කොච්චර ගණන් වෙනවද කියලා. ඉතින් එහෙනම් අපි දැන් අපේ රසම රස chicken curry එක හදාගමු.
ඉතින් අපේ මස් කරි එක දැන් අපි හදලා ඉවරයි. ඉතින් මේ මස් කරි එක ඇත්තටම හරිම රසයි. ඉතින් ඇත්තටම අපි පොල් කටු අඟුරු ලිප මේක හැදුවට අපිට කිසිම කරදරයක් වෙන්නේ නැතුව අපි මේක හොඳට හදාගත්තා. ඉතින් ඔයාලට පුළුවන් try කරලා බලන්න. ඉතින් ඇත්තටම ගොඩක් කට්ටිය කියන්නේ තමයි පොල් කටු අඟුරු දාලා මස් ඉවුවට පස්සේ මස් එක හරිම හයිය කියලා. නමුත් ඔයාලා දන්නේ නැති මේ ලිපේ අපි පාවිච්චි කරන්නේ දර නෙමෙයි පොල් කටු විතරයි. ඒ කියන්නේ පොල් කටු අඟුරු වලින්. ඉතින් ඒ වුණාට මේ මස් හරිම soft එකකට තියෙනවා. පොඩ්ඩක්වත් අදගත් තියෙන්නේ නැහැ. ඉතින් ඔයාලත් මේ මස් කරි එක හදලා බලන්න. ඉතින් ඒ වගේම මේ වගේ තවත් රෙසිපි දැනගන්න ඕන නම් ඔයාලා දිගටම අපිත් එක්ක ඉන්න. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් කාලේ හිටින් subscribe button එක click කරලා මේ දැන් අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පොන්චි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා comment එකක් දාන්න. අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමු වෙමු.